හලෝ කොහොමද ඔයගොල්ලන්ට WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔන්න අදත් ඔයාලට free site එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඔයාලට කරන්න කිසිම දෙයක් නැහැ මේකේ. ඔයාලට register වෙන්න විතරයි තියෙන්නේ. ඉතින් මේක cloud mining website එකක්. ඔයාලට මතක ඇති මම ඉස්සෙල්ලා ඔයාලට ගෙනාවා US cloud mining website එකක්. ඒකේ මම වීඩියෝ එකකුත් දාලා පෙන්නුවා ඔයාලට. ඉතින් මේක Telegram channel එකේ නම් දැන් සතියකට විතර කලින් වගේ මම දැම්මා. ඔයාලා ඒ වගේ join වෙලා තියෙනවා නම් අප්ඩේට් ලබා ගන්න ඇති. ඉතින් හරි දැන් ඔයාලට වීඩියෝ එකකින්ම ගෙනාවා මේක රෙජිස්ටර් වෙන තැන ඉඳන් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි. ඉතින් කලින් site එකක් තාම වැඩ ඔයාලා ඒකේ රෙජිස්ටර් වෙලා නැත්නම් ඒකේ link එකක් මම දාලා තියනවා. හරි මේක රෙජිස්ටර් වෙනවා link එක මම පළවෙනි දාලා තියන්නම්. ඔයාලට මෙන්න මේ විදිහට ආවට පස්සේ රෙජිස්ටර් වෙනකොටම 230ක hash rate එකක් හම්බ වෙනවා ඔයාලට මේකේ mining කරන්න. ඉතින් ඒක ලොකු ප්‍රමාණයක් අනිත් site වලට සාපේක්ෂව. හරි. එතකොට ඔයාලට මේක කරන්න තියෙන්නේ ඔයාලා link එකෙන් ඇවිල්ලා ඔයාලට register වෙන්නයි තියෙන්නේ. link එක ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ new account කියන එක click කරලා මේ විදිහට මේකේ register වෙන්න email එක දාලා username එක දාලා ඒ වගේම phone number එක දාලා මෙන්න මෙතන country code එක 94 කියලා වැටලා ඉතින් නැත්නම් ඒක select කරගන්න. ඊට පස්සේ ඔයාලට password එකක් දාලා ආයේ password එකම දාලා ඔයාලට account එකක් create කරගන්න පුළුවන්. ඔයාලට සමහර වෙලාවට email එකට verification එකක් එයි. එහෙම આવොත් email එකේ verification එක කරගන්න එතන තියෙන button එක click කරලා. හරි. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ account එකට login වෙන්න. login වෙනකොට ඔයාලට මෙතන email password දාලා ඔයාලට login වෙන්න පුළුවන්. ඔයාලා register වෙන්න දුන්න email password දාලා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ විදිහට ඔයාලට register වුණ ගමන් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලගේ හම්බලා තියෙන hash rate එක මෙන්න මේ විදිහට. ඉතින් මගේ ටිකක් වැඩි වෙලා තියෙනවා refer එක්කෙනෙක් දෙන්නෙක් මගෙන් register වෙලා තියෙන නිසා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ account balance එක බලා ගන්න පුළුවන්. මේකේ ඔයාලගේ ඩොලර් දෙක complete වුණ ගමන් ඔයාලට පුළුවන් මේකේ withdraw එකක් ලබා ගන්න. ඉතින් කලින් දාපු site එකෙන් මාස දෙකමාරක් වගේ දැන්ට රන් වෙලා තියෙනවා. තාම මේ site එකත් වැඩ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට පල්ලයට ගියාම පැයට කොච්චර mining වෙනවද, දවසට කොච්චර mining වෙනවද, දවස් 4ට කොච්චර mining වෙනවද කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මෙතන ඔයාලගේ referral link එක ලබා ගන්න පුළුවන්. ඒ referral link එකේ යාළුවා register වුණොත් ඔයාලට මේ hash rate එක තවත් වැඩි කරගන්න පුළුවන්. ඒක නිසා ඔයාලගේ referral link එකෙන් අනිවාර්යෙන් යාළුවෝ කීප දෙනෙක් එහෙම නැත්නම් ඔයාලට fake ගහන්න පුළුවන් නම් US 2 3 තියෙනවා නම් fake ගහන්න account එක අහුවෙන්නේ නැතුව ban කරගන්න නැතුව ගහන්න පුළුවන් නම් ඔයාලට මේ ඔයාලගේ referral link එක use කරලා පුළුවන් මේ විදිහට refer කරලා earn කරගන්න. මොකද එතකොට ඉක්මනින් ඔයාලට මේක mining කරලා ඉක්මනින්ම withdraw කරන්න පුළුවන් වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන menu කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන withdraw option එකට යන්න. මෙන්න මේ විදිහට withdraw එකට ගියාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඩොලර් දෙකකින් තමයි අඩුම payment එක කරන්න තියෙන්නේ. ඔයාලට මෙතන TRC20 address එකක් දාලා ඔයාලට මෙතන ඩොලර් දෙකක් mining වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ ප්‍රමාණය දාලා ඔයාලට password එක ගහලා මෙතන transfer button එක click කරලා ඔයාලට පුළුවන් withdraw එකක් ලබා ගන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන withdraw එකේ ඉන්න ඔයාලට withdraw කරාම විනාඩි 10ක් පැයක් වගේ ඇතුළතදී තමයි මේකේ withdraw එක එනවා කියලා තියෙන්නේ. ඔයාලට ලේසියෙන්ම withdraw ලබා ගන්න පුළුවන් මේ විදිහට. හරි. දැන් මම ඔයාලට ඉස්සෙල්ලා account එකක් පෙන්නන්නම්. හරි. මේක තමයි මම ඔයාලට ඉස්සෙල්ලා වීඩියෝ එකකින් ගෙනාවේ. දැන්ට මාස එකමාරකට වගේ කලින් ඔයාලට ගෙනාවා. ඉතින් ඒකෙත් තාම withdraw කරන්න පුළුවන් ඔයාලට. තාම register වෙලා නැත්නම් ඒකට register වෙලා ඒකත් mining කරගන්න අර විදිහටම තමයි කරන්න තියෙන්නේ. ඒකෙත් ඩොලර් දෙකකින් තමයි ඔයාලට withdraw කරන්න තියෙන්නේ. register වෙනකොටම ඩොලර් 5ක hash rate එකක් හම්බ වෙනවා. ඔයාලට ඒකෙන් mining කරගන්න පුළුවන්. හරි. මම මෙන්න මේ විදිහට මගේ account එකට login වෙලා තියෙනවා. දැන්ට මගේ ඩොලර් 7ක ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවා. මම ඔයාලට කලිනුත් කිව්වා මේකේ මාසෙට තමයි withdraw කරන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා මට පුළුවන් දැන්ට ඩොලර් 9ක් වගේ mining වෙනකොට මේක withdraw එක ලබා ගන්න. තව ඩොලර් 2ක් වගේ ආවම මේකෙත් ආයේ මට withdraw එකක් ලබා ගන්න පුළුවන්. මම ඔයාලට මේකේ පෙන්නන්නම් withdraw option එකට ගිහිල්ලා හරි මේකේ මෙතන ඉරි තුන ක්ලික් කරලා මෙතන withdraw එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඒකෙත් withdraw එකට යන්න. මෙන්න මෙතන ඩොලර් දෙකක් complete වුණ ගමන් ඔයාලට withdraw එකක් ලබා ගන්න පුළුවන්. හැබැයි මේක නේ ඩොලර් එකක් වගේ fee එකක් කපා ගන්නවා ඔයාලා withdraw කරද්දී. මම මෙන්න මේ විදිහට මේකේ withdraw කරලා තියෙනවා ඩොලර් දෙකක්. එතකොට 2යි ගාණක් withdraw කරලා තියෙනවා. මට හම්බෙලා තියෙන්නේ ඩොලර් 1යි ගාණයි. මේ විදිහට.
හරි මේ සයිට් දෙකේම ඔයාලට වැඩ කරන්න පුළුවන් ලින්ක් ටික දාලා තියන්නම් පල්ලෙහෙන් රෙජිස්ටර් වෙලා වැඩ කරන්න විතරයි තියෙන්නේ රෙජිස්ටර් ලා ඉන්න විතරයි තියෙන්නේ ඔයාලට පුළුවන් රෙෆර් කරලා ඔයාලට මේ විදිහට හැෂ් රේට් එක වැඩි කරගෙන ලොකු මයිනින් එකක් ලබාගෙන ඒකෙන් විත්ඩ්‍රෝ ගන්න එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා එහෙනම් හැමෝටම ජය වේවා